කොහොමද? අද පොඩි වීඩියෝ එකක් අරන් ආවා. මම පොඩි අයිටම් එකක් ගෙදරට ඕඩර් කරා ඩරාස් එකෙන්. මේ තියෙන්නේ පාර්සල් එක. මම මේක දැනටමත් කඩලා බලලා තියෙන්නේ. මට ඕන වුණේ මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. මේ අයිටම් එක ගැන කිව්වොත් මේක මෙන්න මේ විදිහට එන බාත්රූම් රැක් එකක්. මේක අපිට ඔය ෂැම්පු බෝතල්, එතකොට ෆේස් වොෂ් අනම් මනම් ඒ වගේ ජාති ලස්සනට තියලා පිළිවෙලකට බාත්රූම් එකේ මේ තියාගන්න පුළුවන් විදිහේ රැක් එකක් මේක. මේක හොඳ ඝනකමට තියෙනවා, හොඳ හයියට තියෙනවා. එහෙම ඉක්මනින් කැඩෙන බිඳෙන විදිහට නැහැ මේක. මට කියන්න ඕන වුණේ මම මේ අයිටම් එක ටෙමු එකේ බැලුවා, ඊට පස්සේ අලි එක්ස්ප්‍රස් එකෙත් බැලුවා. ටෙමු එකේ සාමාන්‍ය රුපියල් 1800 900ට 800ට වගේ ගණන් වලට මේ එක රැක් එකක් ගන්න තිබුණා ටෙමු ඇප් එකේ. ඊට පස්සේ මේකම තිබුණා අලි එක්ස්ප්‍රස් එකෙත්. අලි එක්ස්ප්‍රස් එකේ නම් 1000ට වැඩි, ඒ කියන්නේ 1200ක්, 1300ක්, 1500ට වගේ තිබුණා මේ අයිටම් එක. ඉතින් මම නිකමට මේ වගේ ගෙදරට මොනවා හරි ගන්නකොට ටිකක් ඔය ඇප් තුනේම බලනවා. ඊට පස්සේ මම ඩරාස් එකේ බැලුවා. ඩරාස් එකේ බලනකොට මේ අයිටම් එක හොඳ රිවිව්සුත් තිබුණා කට්ටිය දාපු. ඒවත් එක්කම මේක රුපියල් 560කට තිබුණා එකක් ඩරාස් එකේ. ඊට පස්සේ මම රිවිව්ස් එහෙම බලලා තමයි මං ඕඩර් එක දැම්මේ. හොඳ රිවිව්ස් තිබුණා, ගොඩ අය අරන් තිබුණා. හැමෝම ෆොටෝසුත් එක්ක හොඳ රිවිව්ස් දාලා තිබුණා. ඉතින් ඒ නිසා තමයි මම මේක ඕඩර් කරේ. ඉතින් මට ටෙමු එකෙන් අලි එක්ස්ප්‍රස් එකෙන් එකක් ගන්න යන සල්ලි වලින් මම ඩරාස් එකෙන් දෙකක් ගත්තා. මේ තියෙන්නේ අනිත් එක. මේ වගේ චාන්සස් මේ තියෙන අනිත් එක. මේ තියෙන මේක බිත්තියට මේක ස්ටිකර් එකක් වගේ තියෙන බිත්තියට අලවලා මේක මේක ඔහොම දෙකට කපලා අපිට ඈතින් අලව ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන ඔහොම රඳවන්න තියෙන හරිම ලේසි මේක මේ ගෙදර, ඒ කියන්නේ අපිට උනත් මේක සවි කරගන්න හරිම ලේසි. ඉතින් මට කියන්න ඕනේ වුණේ ඇත්තටම මේ වගේ දේවල් ගන්නකොට ඔයාලත් ඉතින් ඔය ඇප් දෙක තුනේම බලන්න, බලලා ගණන් අඩුම තැනින් හැබැයි මතක තියාගන්න අනිවාර්යෙන් හොඳ රිවිව්ස් බලන්න, හොඳ රිවිව්සුත් බලලා ඕඩර් කරන්න කියලා තමයි මට කියන්න ඕනේ වුණේ. මේ මං ඕඩර් කරපු රැක් දෙක, මේ දෙක හොඳම තත්ත්වය හොඳම විදිහට තියෙනවා. ඉතින් එහෙනම් ඔයාලත් මේ වගේ ඒවා ඕන නම් දරාස් එකේ තියෙනවා. හැබැයි අනිවාර්යෙන් රිවිව්ස් බලන්න, රිවිව්ස් බලලා ඕඩර් එකක් දාන්න. Thank you මගේ වීඩියෝ එක බලන් හිටියට.